අපිට ගැලපෙන බයික් එක තෝර ගැනීමේ ඉඳලා බයික් එකක් ගනිද්දී බලන්න ඕනි දේවල්, බයික් එකට අවශ්‍ය මොඩිෆිකේෂන්, බයික් එකක් රයිඩ් කරද්දී අවශ්‍ය ගැජට්ස්, බයික් එකක් රයිඩ් කරද්දී අවශ්‍ය වෙන ටිප්ස් වගේ ගොඩක් දේවල් මොටෝ හබ් එකෙන් මේ වෙනකොට අපි කතා කරලා තියෙනවා. බයික් එකක් ගත්තාම ඊළඟට එන ප්‍රශ්නේ තමයි බයික් එකේ මේන්ටේනන්ස් විදියට අපි මොනවද කරන්න ඕනි කියන එක. මොකද අපි අලුතෙන් බයික් එකක් ගත්තාම අපිට ඒ ගැන ලොකු අයිඩියා එකක් නැහැ. ඒ වගේම බයික් රයිඩින් වලදී අපි අලුත් රයිඩර් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ඒ බයික් එක හොඳට තියෙන්න ඕනි. මොකද බයික් එක හොඳට පදින්න වගේම අපේ සේෆ්ටි එකටත් ඒක ගොඩක් වැදගත් වෙනවා. ඉතින් අද අපි කතා කරමු ඉස්සෙල්ලාම බයික් එකක් ගත්තාම මූලික වශයෙන් අපි ඒ බයික් එකේ මොනවද කරන්න ඕනි මේන්ටේනන්ස් කියලා. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒත් එක්කම යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒත් එක්කම Moto Hub YouTube channel එක subscribe කරන්න. එහෙනම් ටක් ගාලා යන් වීඩියෝ එකට මේ Moto Hub. මං අනික හැම වීඩියෝ එකම ප්‍රමුඛත්වය දුන්නා වගේ මේකෙත් ටයර්ස් වලට තමයි ඉස්සෙල්ලම ප්‍රමුඛත්වය දෙන්නේ. මේකට විශේෂ හේතුව තමයි ටයර් තමයි අපිව පොළවත් එක්ක සම්බන්ධ කරන ප්‍රධාන උපාංගය. ඉතින් ඒකින් තමයි අපි ටයර්ස් ඉස්සෙල්ලා හරියට තියනවාද කියලා බලන්න ඕනේ. ඉතින් සාමාන්‍ය බයික් මේන්ටේනන්ස් වලදී එහෙම නැත්නම් දිනපතා, සතිපතා, මාසපතා අපි බයික් එක චෙක් කරද්දි, මේන්ටේන් කරද්දි මෙන්න මේ වගේ දේවලුත් අපි චෙක් කරන්න ඕනේ. ඉස්සෙල්ලාම විෂුවල් ඉන්ස්පෙක්ෂන් එකෙන් අපි බලන්න ඕනේ ටයර් එකේ ක්‍රැක්ස් තියෙනවද, ඒ වගේම ඇණයක් ඇනලා වෙන්න පුළුවන්, මොනවාම හරි ඩැමේජ් එකක් වෙලා තියෙනවද කියලා බලන්න ඕනේ. මොකද ඒක අපේ රයිඩින් වලට ගොඩක් දුරට බලපානවා. ඊළඟ දේ තමයි අපි විශේෂයෙන්ම බලන්න ඕනේ මේකේ ට්‍රෙඩ් ඩෙප්ත් එක කොයි වගේද කියලා. එහෙම නැත්නම් මැද ට්‍රෙඩ් එකේ ඩෙප්ත් එක කොයි වගේද කියන එක බලන්න ඕනේ. ඉතින් මේකට අයිඩියා එකක් ගන්න අපිට කාසියක් වගේ දාලා පුළුවන් ටයර් එකේ ඩෙප්ත් එක බලා ගන්න. එහෙම නැත්නම් ට්‍රෙඩ් එකේ ඩෙප්ත් එක බලා ගන්න. මොකද අපි මේක හැම වෙලෙම අවධානයෙන් ඉන්න ඕනේ. අපේ බයික් එකේ ටයර් රීප්ලේස් කරන්න වෙන්නේ කොයි කාලෙද කියලා අයිඩියා එකක් ගන්න. ඉතින් විශේෂයෙන්ම මේක ටිකක් වැඩි අවධානයක් යොමු කරන්න ඕනේ. ඔයගොල්ලෝ used බයික් එකක් ගත්තා නම් මොකද ඒකේ අපිට ගෙවිච්ච ටයර් තියෙන්නේ. ඒකින්ද බයික් එකේ ට්‍රෙඩ් ඩෙප්ත් එක ගැන අවධානයෙන් ඉන්න ඕනේ. අපි හරි කාලෙට බයික් එකේ ටයර්ස් රීප්ලේස් කරගන්න. මොකද ඔයා බයික් එකට හුරු නැති කෙනෙක් නම් අනිවාර්යයෙන්ම ටයර්ස් හොඳ තත්ත්වෙ තියෙන්න ඕනි ආරක්ෂාකාරී රයිඩ් එකක් සඳහා. ඒ වගේම ටයර්ස් වල ට්‍රෙඩ් වෙයාර් ඉන්ඩිකේටර් එකකිනුත් අපිට ටයර් එකේ ගෙවීම කොයි වගේද, කොයි කාලෙද රීප්ලේස් කරන්න පුළුවන් කියලා ඒ නොටිෆිකේෂන් එක ගන්න පුළුවන්. ඉතින් හයි ස්පීඩ් කරද්දී, කෝනරින් වලදී අනිවාර්යයෙන්ම මේ ටයර් එකේ හොඳ කන්ඩිෂන් එකක් තියෙන එක විශේෂයෙන්ම වැදගත් වෙනවා. ඒ වගේම ටයර් ප්‍රෙෂර් එක සතියකට විතර පාරක් චෙක් කරන්න. හැබැයි මේක කරන්න ඕනි ටයර් එක ඇතුලේ තියෙන එයා එක කූල් ඩවුන් වෙච්ච වෙලාවක. එහෙම නැත්නම් හීට් එක, එහෙම නැත්නම් අපි කොහේ හරි දුවලා ආපු වෙලාවක මේක කරන්න හොඳ නැහැ. මොකද ඒ වෙලාවට එයා එක ප්‍රසාරණය වෙලා ටයර් ප්‍රෙෂර් එක කොහොමත් වැඩි වෙලා තියෙන්නේ. ඒකින්ද අනිවාර්යයෙන්ම ටයර් ප්‍රෙෂර් එක චෙක් කරන්න. ඉතින් ටයර් ප්‍රෙෂර් එක කිව්වම අපිට හැම බයික් එකේම එක ප්‍රෙෂර් එකක් නෙවෙයි තියෙන්න ඕනේ. ඒකින්ද චේන් ගාඩ් එකේ වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ස්විං ආම් එකේ අපි යූසර් මැනුවල් එකේ අපි බයික් එකට අවශ්‍ය ටයර් ප්‍රෙෂර් එක මොන වගේද කියලා ඒගොල්ලෝ මෙන්ෂන් කරලා තියෙනවා. ඉතින් ඒ ටයර් ප්‍රෙෂර් එක තියෙනවද කියලා චෙක් කරලා බලන්න. දෙවනියට කතා කරන්නේ චේන් එක ගැන. බයික් එකේ චේන් එක පළවෙනියෙන්ම විෂුවල් ඉන්ස්පෙක්ෂන් එකක් කරන්න ඕනේ. හරියට ඔයිල් කරලාද කියලා බලන්න ඕනේ. ඒ වගේම ෆ්‍රී ප්ලේ එක හරියට තියෙනවද කියලා බලන්න ඕනේ. එහෙම නැත්නම් ඇඩ්ජස්ට් කරන්න ඕනේ. ඉතින් මෙන්න මේ ටික අනිවාර්යයෙන්ම කරන්න ඕනේ. ඉතින් මේ ටිකත් අපිට මේ ඩීටේල්ස් උත් ගන්න පුළුවන් අපේ ස්විං ආම් එකේ තියෙන ස්ටිකර් එකේ, එහෙම නැත්නම් චේන් ගාඩ් එකේ තියෙන ස්ටිකර් එකේ, එහෙම නැත්නම් යූසර් මැනුවල් එකේ අපිට මේවා ගැන විස්තර, එහෙම නැත්නම් අපේ බයික් එකට අවශ්‍ය ස්ටෑන්ඩඩ්ස් කොයි වගේද කියලා බලා ගන්න පුළුවන්. කලින් කිව්වා වගේ ඔයිල් කරලා තියෙන්න ඕනි. වගේම බයික් එකේ චේන් එක ගොඩක් පිරිසිදුවට තියෙන්න ඕනි. මේ සඳහා මෝටර්සයිකල් චේන් බ්‍රෂ් එකක් ඔයගලන්ට යූස් කරන්න පුළුවන්. මේක ඔයගලන්ට ඔන්ලයින් වගේ ඕඩර් කරලා ගෙන්න ගන්න පුළුවන්. ඒත් එක්කම අවශ්‍ය කෙමිකල් වර්ගයක් යූස් කරන්න පුළුවන්. හැබැයි ඔයාලා ලොකු මඩ පාරවල යන්නේ නැත්නම් චේන් එක ගොඩක් අපිරිසුදු වෙන්නේ නැත්නම් ඔයගලන්ට කෙමිකල් අවශ්‍ය වෙන්නේ නැහැ. මොකද සමහර චේන් ක්ලීනර්ස් වලට බයික් එකේ චේන් එක ඩැමේජ් කිරීමේ හැකියාවක් තියෙනවා. ඒකින්ද චේන් ක්ලීන් එකක් යූස් කරනවා නම් recommended chain clean එකක්, එහෙම නැත්නම් standard එකක් තියෙන chain clean එකක් use කරන්න හැම වෙලේම try කරන්න. තුන්වෙනියට කතා කරන්නේ engine එකේ oil ගැන. බයික් එකේ user manual එකේ, එහෙම නැත්නම් බයික් එකේ ඔයගලන්ට ඉන්ටර්නෙට් එකේ බලුවොත් තියෙන ඒකේ details අනුව අපි ඒ අදාළ intervals වලට බයික් එකේ oil change කරන්න ඕනි. ඉතින් සමහර වෙලාවට ඔයගලන්ට බයික් එකේ සයිඩ් ප්ලග් එකක් තියෙනවා, එහෙම නැත්නම් ඊළඟ සමහර බයික් වල ඩිප්ස්ටික් එකක් තියෙනවා. මේ දෙකෙන්ම අපිට oil levels check කරගන්න පුළුවන්. සාමාන්‍යයෙන් ඒක නම් සතියකට පාරක් විතර check කරන්න. ඉතින් විශේෂයෙන්ම බයික් එකේ සයිඩ් ප්ලග් එකකින් හෝ වේවා, ඩිප්ස්ටික් එකකින් හෝ වේවා ඔයා oil level එක check කරද්දී බයික් එක අනිවාර්යයෙන්ම සිරස් තලයක තියෙනවාද කියලා බලන්න. මොකද නැත්නම් වැරදි රීඩින් එකක් තමයි අපි ගන්නෙ. ඒ වගේම ඔයිල් ටෙම්පරේචර් එක අඩු වෙලාවට, එහෙම නැත්නම් ඔයගොල්ලෝ ගමනක් ගිහින් ආපු වෙලාවට නෙවෙයි, ඔයා උදේ බයික් ස්ටාර්ට් කරන්න කලින් තමයි ඔයිල් ලෙවල් එක චෙක් කරන්න ඕනි. මොකද නැත්නම් ඔයිලුත් රත් වෙලා ප්‍රසාරණය වෙලා තින්නේ. එතකොට අපිට ඔයිල් ගොඩක් වැඩිපුර තියෙනවා කියලා පෙන්වන්න පුළුවන්. හැබැයි බයික් එක කූල් ඩවුන් වෙද්දී බයික් එකේ අවශ්‍ය ප්‍රමාණයට ඔයිල් නොතිබෙන්න පුළුවන්.
ඒක හින්දා ඒ විදියට අනිවාර්යයෙන්ම චෙක් කරන්න. ඒත් එක්කම විශේෂයෙන්ම බයික් එකේ ඔයිල් චේන්ජ් කරද්දී අවශ්‍ය කිලෝමීටර්ස් ගන්න. එහෙම නැත්නම් ඒගොල්ලෝ දීලා තියෙන කිලෝමීටර්ස් ගාන ඉවර වුණාට පස්සේ චේන්ජ් කරන්න. එහෙම නැත්නම් ඔයා බයික් එක නවත්තලා තිබුණොත් ඒ ඔයිල් එකේ අදාළ කාල සීමාව ඉවර වුණාට පස්සේ අනිවාර්යයෙන්ම ඔයිල් එක චේන්ජ් කරන්න. ලංකාවේ නම් ටිකක් මේ දවස්වල ඔයිල් මිල ගණන් වැඩි. හැබැයි ඔයාගේ බයික් එකේ හොඳ කල්පවත්මක් තියෙන්න ඕන නම් ගොඩක් හොඳට රයිඩ් කරන්න ඕන නම් මේ හරි ඉන්ටර්වල්ස් වලදී එන්ජින් ඔයිල් මාරු කරන්න වග බලා ගන්න. හතරවෙනියට මම කතා කරන්නේ බයික් එකේ බැටරි එක ගැන. සාමාන්‍යයෙන් මෝටර් බයික් වල බැටරිස් මේන්ටෙනන්ස් ෆ්‍රී විදිහට තමයි අපිට බලා ගන්න ලැබෙන්නේ. එහෙම නැත්නම් මේකේ අපිට වාහනවල බැටරිස් වගේ මේන්ටෙනන්ස් කරන්න දෙයක් නැහැ. ඒකින්ද මේක අපිට ගොඩක් කල් යනකම් යූස් කරන්න පුළුවන්. විශේෂයෙන්ම අවධානය යොමු කරන්න ඕනේ බැටරි එක charge වෙනවද? බැටරි එකෙන් ස්ටාර්ට් වෙන්න අවශ්‍ය power එක ඇද්ද? ඔය වගේ දේවල් තමයි අපි check කරන්න ඕනේ. හැබැයි ගොඩක් කල් නවත්තලා තියෙනවා නම් අනිවාර්යයෙන්ම බැටරි ටෙන්ඩ් එකක් යූස් කරන්න. බැටරි ආයු කාලය ටිකක් වැඩි කරගන්න. ඉතින් ඒක තමයි කතා කරන්න තියෙන්නේ. බැටරි ගැන දැනගන්න ඕනේ දේ තමයි බැටරි වල ගොඩක් මේන්ටෙනන්ස් නැහැ. හැබැයි බැටරි එකේ තත්ත්වය ගැන අපි පොඩ්ඩක් අවධානයෙන් ඉන්න ඕනේ කියන එක. පස්වෙනියට කතා කරන්නේ බයික් එකේ බ්‍රේක්ස් ගැන. බ්‍රේක් රොටර්ස් වල තත්ත්වය, පෑඩ්ස් වල තත්ත්වය මේ ගැන අපි හැම වෙලේම අවධානයෙන් ඉන්න ඕනේ. ඒ වගේම පිටිපස්සේ තියෙන ඩ්‍රම් බ්‍රේක්ස් නම් ඔයගලන්ට පුළුවන් බ්‍රේක් එක ඇප්ලයි කරලා මේක මොන වගේ ප්‍රෙෂර් එකකින්ද තියෙන්නේ කියලා චෙක් කරලා බලන්න. ඉතින් ඒ වගේ දේවල් තමයි කරන්න තියෙන්නේ. අනිවාර්යයෙන් මේවා තත්ත්වය ගැන හොඳ විෂුවල් ඉන්ස්පෙක්ෂන් එකක් ගන්න ඕනේ. ඒත් එක්කම ඉස්සරහා මාස්ටර් සිලින්ඩර් එකේ තියෙන ඔයිල් වල තත්ත්වය ගැන අවධානයෙන් ඉන්න ඕනේ. මොකද ඒවා ඩාර්ක් වෙලා නම් අපි අනිවාර්යයෙන්ම රීප්ලේස් කරන්න ඕනේ. ඉතින් ඒ විදිහට තමයි අපි කතා කරන්නේ. ඉතින් මාස්ටර් සිලින්ඩර් එකේ සයිඩ් ප්ලග් එකක් තියෙනවා අපිට මේ ඔක්කොම බලා ගන්න. ඉතින් ඒ වගේ දේවල් තමයි බ්‍රේක්ස් ගැන කතා කරන්න තියෙන්නේ. විශේෂයෙන්ම වැදගත්ම වෙන දෙයක් හින්දා ගොඩක් අවධානයෙන් ගොඩක් හොඳින් මේන්ටේන් කරන්න ඕනේ උපාංගයක් විදිහට. එහෙම නැත්නම් සිස්ටම් එකක් විදිහට බ්‍රේකින් සිස්ටම් එක හඳුන්වලා දෙන්න පුළුවන්. 6 වෙනියට කතා කරන්නේ බයික් එකේ එයාර් ෆිල්ටර් එක ගැන. මේක අපි අපේ සර්විසස් වලදී අනිවාර්යයෙන්ම චෙක් කරන්න ඕනි, ක්ලීන් කරන්න ඕනි. මොකද එන්ජින් එකට එයාර් එක දෙන උපාංගයේ හින්දා. ඉතින් ඒක හින්දා අනිවාර්යයෙන්ම මේක ලොකු මේන්ටෙනන්ස් නැහැ. හැබැයි එයාර් ෆිල්ටර් එකක් චේන්ජ් කරන්න ඕනි. ඒකට අවශ්‍ය ඉන්ටර්වල්ස් තියෙනවා කියන එක අපි අවධානයෙන් ඉන්න ඕනි. අවසාන වශයෙන් 7 වෙනියට කතා කරන්නේ බයික් එකේ ලයිට්ස් ගැන. විශේෂයෙන්ම පාරේ යද්දී අපිට අත්‍යවශ්‍යම වෙනවා හෙඩ් ලැම්ප් එක, ටර්නින් ඉන්ඩිකේටර්ස්, ඒ වගේම බ්‍රේක් ලයිට්ස් කියන ඒවා හරියට ක්‍රියාත්මක වෙනවද කියලා හැම රයිඩ් එකකටම කලින් බලන්න. ඉතින් මේක ඔයා ටිකක් ප්‍රොෆෙෂනල් රයිඩර් කෙනෙක් නම්, ඔයා ටිකක් එක්ස්පීරියන්ස් තියෙන කෙනෙක් නම්, ඔයාගේ බයික් එක ගැන ඔයා දන්නවා නම් ලොකුවට චෙක් කරන්න අවශ්‍ය නැහැ. හැබැයි ඔයා බයික් එකට අලුත් නම්, ඔයා බයික් රයිඩින් වලට අලුත් නම්, ඔයාට මේව නැතුව පදිනවා කියන එක ටිකක් අමාරුයි. ඒකින්ද අනිවාර්යයෙන්ම බයික් එක ස්ටාර්ට් කරන්න කලින් මේ ටික චෙක් කරලා බලන්න ඔයා අලුත් රයිඩර් කෙනෙක් විදිහට. ඉතින් ඔන්න ඔය විදිහට තමයි බයික් රයිඩර් කෙනෙක් විදිහට ඔයා මූලිකව එහෙම නැත්නම් අලුතෙන් බයික් එකක් ගත්තාම, අලුතෙන් රයිඩින් වලට ආවම ඔයා බයික් එකේ චෙක් කරන්න ඕනි දේවල් විදිහට හඳුනා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඊට අමතරව ප්‍රොෆෙෂනල් රයිඩර්ස්ලාත් මේ වීඩියෝ එක බලනවා නම් ඊට අමතරව අලුතෙන් බයික් පදින අය මොනවද බලන්න ඕනි කියලා පල්ලෙහා කමෙන්ට් සෙක්ෂන් එකේ දාන්න. ඉතින් වීඩියෝ එක හොඳයි නම් ලයික් කරන්න, ඒත් එක්කම ෂෙයා කරන්න. ඒත් එක්කම Moto Hub YouTube channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඊළඟ වීඩියෝකින් ඉක්මනින් හමුවෙමු මේ Moto Hub.